ජීවිතේ මං මොන තරම් අමාරු දවස් ගත කරාද? මහන්සි කියලා දැනිච්ච, මට මේක එපා වුණා කියලා දැනිච්ච, අතාරින්න ඕනි කියලා හිතිච්ච වාර සිය දහස් ගාණක් තියෙනවා. යාළු එකතු වෙලා ළඟම එකතු වෙලා ජීවිතේ විඳිනව දකිද්දී ඇඳ දකින්න නැතුව නින්ද නැතුව වැඩ කරපු රැයවල් දවස් ගණන් ඕනි තරම් ජීවිතේ අතීතය ඇතුලේ තියෙනවා. මගේ ඇඟ කෙට්ටුයි. මූණ මහන්සි පාටයි. හඬ මහන්සි පාටයි. හැබැයි ඒ ලෙඩක් හැදිලවත් කුඩු ගහලවත් නෙමෙයි. ඒ මේ ගේම පටන් ගත්ත දවස් ඉඳන් මං වෙච්ච මහන්සිය, මගේ කැපවීම, මගේ වැඩවල ප්‍රතිඵල. ජීවිතේ දවසක අපි නිදහසේ තැනක ඉද්දී අපිට තියෙන්න ඕනි අපි මහන්සි වෙච්ච දවස්වල අතීත මතක. එදාට තමයි අපිට දැනෙන්නේ ආඩම්බරයක්, අපි ගේමක් ගහලා මෙතනට ආපු මිනිස්සු කියලා. ජීවිතේ ඔයා කවදා හෝ දුක් විඳින්න වෙනවාමයි. ඔයාට ජීවිත කාලේ හැමදාම දුක් විඳින්න නැතුව කට්ටක් කන්න නැතුව ජීවත් වෙන්න බෑ. හැබැයි ඒ විදිහට දුක, ඒ මහන්සි.